ඔබ කැමති සතුටෙන් ජීවත් වෙන්නද අසතුටෙන් ජීවත් වෙන්නද අපි ඕනම කෙනෙක් කැමති සතුටෙන් ජීවත් වෙන්න සතුටෙන් ජීවත් වෙනකොට අපිට එන ලොකුම බාධකේ තමයි අපේ ජීවිතේ රින ප්‍රශ්න දුක් කරදර ඒ හැම ප්‍රශ්නකෙදිම අපි හුඟක් වෙලාවට උත්තර හොයන්න යන්නේ දුර තියෙන පිළිතුරු ස්පර්ශ කරලා තමයි අපි හුඟක් වෙලාවට ඒකට උත්තර හොයන්න යන්නේ හැබැයි අපි හරියට කල්පනා කරලා බලුවොත් එහෙම අපේ ජීවිතේ යන හැම ප්‍රශ්නයකටම පිළිතුර උත්තරය අපේ ළඟම තියෙන්න පුළුවන් मुंगाट अभी दुर्वतन देवल स्पर्श कर जीवित तवा प्रश्न वैडिकर गण हरिंग अभी जीवित हरिट चीन उनग हक विंडोनी हिमीट हिमीट सलसुम करला काल अरगन इक पारट जीवित सार्थक करगण अभी हेमकनेक्टूल योजना करना चीन उनग हक उबट इक आर निक अभी अद कथाकर शिखुराद फिनीवीन तुन मे विधि मध्यक्त मई अपे जीवित हुंगा प्रश्न वोट पिलुतुर अभी दुरी होनाट वा अपे लंगम तीयन आरंभ करो मैं नगदत पीनीवियन हाई मम की अभी जीवित प्रश्न वलट अभी लंगम विसुदूंग तीन मे विधि अपे जीवित मे वर्तमने अभी सामजी वसेन मुहून पाल तीन प्रश्न घट अभी लंगिम बहुमदी विलुतुगा कारण अभी कथाकर बल पड़ते मैं मेहमेन पेहदील मटत्ता हुदट पेहदली बहुम गौरव तो अभी आराधना कराद देशीय वैद्य रंजन मुहंदर अभी वैद्युट आई बन हाँ वैद्युमें मम की मेवन सामजी तीन लोकम कथाभार लखला प्रश्न अभी रासायनिक कृषि कर्म अंत ना काबनिक कृषि कर्म अंत ना स्वाभाविक कृषि कर्म अंत अभी तीन इतकोट मे पोहर प्रश्न एकपत्ती तीन अनेक कारण मे क्रुमीन मुकद क्रुमीन पालने की बुद्धिमत्ते मम कलिंग कथागर भी तीर हरि क्रमे अपे क्रमे मे अभी गेवत्ते तीन देवलिंग अभी पुलवंद मे कारण सिद्धकर कहुमद अपेकरणी अभी मुलिम संधान करोड़ स्वाभाविक वगाव काबनी कत्न में अभी स्वाभाविक वगावटिया अपे अतीते अभी पावचिकरे स्वभाधर्म तेक् बेदी अपे देशीय वेदकमती एन स्वभाधर्म तेक् गहकुल तेक् अलदुल तेक् कुशिकर्मांत की वगाव की स्वभाधर्म अंक एक अभी ओयकट स्वभाधर्म पिटिंग अनिवार्य प्रश्न घटल मतुवेन्नी एक लोके ओणिमतने पिलगंडोने साधक मुकद अपेट गेलपिन देतम अभी करांडोनी अपट नोगलपिन देवा करांड गिहिल अंतिम वेन्नी अभी अमार वेटने अमार वेटन पास अभी इकट उत्तरे होयन एहम वेडक्न अभी इसल अमार नोटे इंड उत्तरे होता हर मुड़ी अभी कियाोने स्वभाग कुशिकर्मा अंत वगाव कियाे अभी इसर अपट तिबुर्ण मीट अवड़ो अतलिस पहाकट इतर हापत्ति अपट तिबुर्ण रसायनिक प्रश्न अपट तिबुन काबनिक कियन स्वभा धर्म आगे लभ्य दिखतम अभी वगा करे मे अवृद्ध हतलिस पहाकर मे हापैतम अपट मे नैथ बरी कियन संकल्पेट विल मे रसायनिक पौरसा रसायनिक कृषि कर्मा अंत कियन गुड नगिल तीन अद अभी पटंग गण्यम नै बैक आगन नैकिट नै बैक आगन बला पारगिया नै बैक आगन अरे हेमदेम दियाऊ की आगन हिम जाति अक्पट पत्त नै बै मीट अवृद्ध हतलिस पहाकर हा पत्ते हिम जाति किटी नै याल उदयपांद्र किटे मट पुलवा करण पुलवा करण वकीन हे मानसिकत्ते हे क्रियाशीलिते मुखद ऐकालींद खेम तिगुण हे वाताश्रय तिगुण हे परसर तिगुण हे वतुर तिगुण मुखद मूलिक मदे मनुष्य वतुरने अद हे वतुरटी खोयागण बेरी रटाकनी अतन हे वतुरने आप रटी संपूर्ण बेरल होली पिरीच वतुरती अपट अपट दंगी वतुरटी बोण बे निका एक फिल्टर गेनल उन्नू करला करा पुला उखम देवल कर वतुर बोण गिया मेरा अटे कुछर दियाली तीन रटाद मेरा अटे कुछर जाले तीन रटाद अपट वतुरटी बोण बे दंग अपट हितुमाते सर अभी अक्टे कटती वतुर बीप मिनसु अले गागणी वतुरट के बीप मिनसु एम पेत की वलखर वतुरट के बीप मिनसु अद अपट हेम बोण बे बीवत लेड वकुगड़ रोग मूलिक हेतु तम बेरल तो एक हचिवे मुख्य कृषि कर्म अंत योधन अधिक रसायनिक पोहरस रसायनिक वलनाशक वलनाशक की अतमे वकुगड़ रोग प्रधानम साधक कौर मनवा की नति करला अपट पुलवा मेनमे अपे अत्यधीन देवा वगाकर जीवत्न पुल बैक बैन पोड़ी जनगहन एक्कीन रटक नि मेघ पोड़ी जनगहन एक्कीन रटक कोटी दिखोटी विशाई लक्ष्य रटक मेघ
මීට අකෝටි 6 7 හිටපු කාලවල වල අපි ලෝකෙට ආහාරය අපුරට ඒ කාලේ රසායනික පොහොර තිබිලාද රසායනික කිමිකල් තිබිලාද අපි වගා කරේ නෑ එහෙනම් එකක් මතක තියාගන්න අපට වරදුණු තැන හොයාගන්න යන්න එපා දැන් එහෙම ගියොත් අපි තවත් ආපස්සට යනවා එතන අපි හදාගන්න අපේට කරගන්න පුළුවන් වෙච්ච දේ ඉදිරියටගෙන හිතලා අපි කරමු බැරි නෑ මොකද උපතුමාගේ gedara වගා වගා කරගත්තොත් උපතුමාගේ ආහාරය සඳහා එතකොට උපතුමාට කඩින් ගේන්න ඕනේ නෑනේ මගේ gedara මම වගා කරගත්තොත් මට ආයි කඩින් ගේන්න ඕනේ නෑනේ මෙහෙම මෙහෙම හැම gedarakම වගා බිමක් ඇති වුණොත් කාබනික අපට මහා පරිමාණයේ වගා කරන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා එතකොට අපට පුළුවන් මේ ක්‍රමවේදය හරහා කාබනික වගාව නැත්තම් අපේ ස්වාභාවික වගාවට යොමු වෙන්න එතකොට අපට හරි ලේසි එක කරගන්න හැබැයි කිසි කෙනෙක් වගා නොකර ඒකට යන්න අමාරුයි. මොකද එතකොට අපට සිද්ධ වෙනවා මහා පරිමාණයේ වගාව කරලා මේ මිනිසුන්ට කන්න දෙන්න. එතකොට අපට කාබනික වගාවට දැන් තියෙන ක්‍රමයේදී යන්න අවුරුදු දෙක තුනක් ගත වෙනවා. ඒක නිසා අපට පුළුවන් වෙන්න ඕනේ ක්‍රමක්‍රමයෙන් මේකට අවතීර්ණ වෙන්න. හොඳයි. අපි කතා කරමු එහෙනම් මේ කාරණේට අපි ක්‍රමක්‍රමයෙන් අවතීර්ණ වෙන්නේ කොහොමද කියන කාරණේත් පිළිබඳව අපි තවදුරටත් කතා කරමු. අපි පුංචි විරාමයක් අරන් යමු. ටිකක් අපි කලින් විරාමයකට ගිහිල්ලා වැඩි වෙලාවක් කතා කරන්න අවශ්‍ය නිසා අපේ වෛද්‍යතුමත් එක්ක මේ මගේ අතේ තියෙන්නේ වෛද්‍යතුමනි සේර අපේ ගෙවත් දෙම හොයාගන්න පුළුවන් දෙයක්. ඔව් මේ අපි අද කතා කරන්නේ මේ විදිහට මේ ගෙවත් තියෙන දේවල් වලින් අපිට පුළුවන්ද මේ අපේ කෘමීන් පාලනය කිරීම වගේ දේවල් වලට අපිට විවිධ දේවල් හදාගන්න පුළුවන්ද ඖෂධ වගේ දේවල් බොහෝ දුරට. ඇත්තටම අපේ ගෙවත්ෙන් තමයි දිලීර බැක්ටීරියා නාශක හොයාගන්නේ අපි ගෙවත්ෙන්. වෙන කොහෙවත් නෙමෙයි. මොකද ඔය රසායනික කට්ටියත් හොයාගන්නේ ඔය වගේම තමයි. ඒවල මේ වෙනත් වෙනත් ක්‍රමවේදයන් උපයෝගී කරගෙන තමයි ඒ තත්ත්වෙට ගෙනල්ලා තියෙන්නේ. අපි ඇත්තටම අද මුලින්ම කතා කරමු අපි මේ කොයි විදිහටද අපි මේ යුෂ උරාබන පණුවෙක්ව ගෙවත්තේ ශාකයකින් අයින් කරන්න කියලා. ඒකට හොඳම නිදසුන තමයි ඔය රසායනික පොහොර ගහලා රසායනික දියර යොදලා අපේ වකුගඩු දෙක දැන් ගොඩාක් කට්ටිය අක්‍රිය කරලා තියෙනවනේ. ඒකට හොඳම ගහක් තමයි මේ කටුවනෝදා කියන්නේ. මේ කටුවනෝදා භාවිතා කරනවා නම් දේශීය වෙදකමේදී අපි සඳහන් කරනවා මේ වකුගඩු ආශ්‍රිතව තියෙන රෝග. එහෙම නැත්නම් වකුගඩු ආශ්‍රිතව හැදෙන ගල් සම්පූර්ණ දිය කරන්න පුළුවන්. ගල් හැදෙන එක නැති කරන්න පුළුවන්. ගල් දිය කරන්න පුළුවන් කටුවනෝදා ගහේ තියෙන කොළ තම්බලා බිව්වත් ගල් දිය වෙනවා. ඒ වගේම තමයි කටුවනෝදා හොඳට මාළු ව්‍යංජනයක් හදලා කනවා නම් අපි වකුගඩු ආශ්‍රිතව තියෙන ගල් දිය වෙනවා. ඒක ගල් හැදෙන එක නැති වෙනවා. පාලනය වෙනවා. ඒ වගේම තමයි මේ කටුවනෝදා කියන්නේ ඉතාලම ගුණාත්භාවයෙන් ඉහළයි හැබැයි සිසිලකට නැගට සීතලක් මේ සිසිලගෙන දෙන. සමගතිය ටිකක් වැඩි කරනවා. ඉතින් මේක පාලනය කරගන්න ඉතින් අපිට දෙහි ටිකක් එහෙම දාලා පහදලා ගන්න ඕනේ. මේක හොඳ ගුණාත්භාව පානයක්. හැබැයි අපේ කටුවනෝද පානයද ඇමරිකාව ජපානය තමයි පාවිච්චි කරන්නේ. කනගාටුයි කියන්නේ අපේ රටේ මිනිස්සුක බොන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපිට මේ රෝගේ ලෙඩ රෝග හැදිලා තියෙන්නේ ඒකයි. එතකොට අපිට පුළුවන් කටුවනෝදා ගෙඩියේ මදුළු ටිකෙන් අපිට පානය හදාගන්න ගමන් අපිට පුළුවන් යුෂ උරාබන කෘමියාව වගාවෙන් ඈඩ් කරන්න මේකේ තියෙන ඇට ඔලි. කටුවනෝද ඇට මේ තියෙන කටුවනෝද ඇට. මේ වගේ ඇට ග්‍රෑම් 70ක් විතර අරගෙන කිලෝ ග්‍රෑම් 70ක් විතර අරගෙන අපි හොඳට මේක පවුඩර් කරගන්න. කොටා ගන්නවා. කොටාගෙන ඉවර වෙලා මේක දානවා ජලයේ ලීටරයකට. ජලයේ ලීටරයකට දාලා මේ තියෙන මේ වගේ හදාගත්ත දියරයක් තමයි. ජලයේ ලීටරයකට දාලා මේක හොඳට පැය දෙක තුනක් තියෙන්න ඇරලා හොඳට පත්‍ර වලට ස්ප්‍රේ කරන්න. ශාක පත්‍ර වලට. එතකොට ස්ප්‍රේ කරපුවාම මේකේ තියෙන රසායනික මේකේ තියෙන හොඳම ගුණාත්භාවයක් මේ විෂ උරාබන කෘමියාව අයින් කරන්න පුළුවන්. සම්පූර්ණේ කෘමියාව අයින් කළා. අයින් කළා දාලා ශාක පත්‍ර හොඳට හැදෙනවා. මේක බලන්න ඕනි පොඩි ළමයෙකුට දෙන්න පුළුවන් මේක පත්‍ර වලට යොදන්න කියලා. වැඩි හිටියෙක් ඕනේ නැහැ මුඛාවරණ ඕනේ නැහැ. ඈ මේක යොදන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. යොදලා එවලෙම ආහාරයට ගන්න පුළුවන් අපිට. මේක වස නෙමෙයි නේ තියෙන්නේ ගුණාත්භාවය. මේ බලන්න එතකොට කටුවනොද ගහෙන් අපිට ලැබෙන දේවල්. මේ කටුවනොද ඇට ටික අපි විසිකරණ එක නිකරේ. විසිකරන්න එපා. තමන්ගේ ගෙදර ගෙවත්තට මේක යොදන්න ඕනෙම පත්‍ර ඕනෙම ශාක වලට මේක යොදන්න පුළුවන්. යොදලා අපි නිරෝගීව ජීවත් වෙන්න අපි මේක හදාගන්න. මේ ක්‍රමේ සල්ලි යනවද? නැහැ. වගා කරන්න පුළුවන් නේද? එතකොට මේක කවුරු හරි මතයක් ගේන්න පුළුවන් මේක මහා පරිමාණ වගාව අපි කරන්නේ අපට කරන්න බෑ කියලා. ඇයි බැරි? කටුවනොද ගස් ටිකක් වගට හදාගන්න ඉස්සරලම වගා භූමි වටේ. එතකොට බලන්න තමන්ට ලැබෙන ආදායම කටුවනොද ජූස් ටික හදලා වෙනම විකුණනවා. ඇට ටික අරගෙන අපි වගා බිමට දාලා වගාව හදා ගන්නවා නම් අපට ආය සල්ලි යනවා. අක්කර දෙයක් වගා අපි මොනවා කරත් අක්කර 10 15 වගා කරන ගොවියෝ ටික දෙනයි ඉන්නේ. අපි සාමාන්‍ය කොනවා කිව්වත් අක්කර කාලා භාග වගා කරන ගොවි මහත්තුරු ඉන්නේ අපේ රටේ.
එතකොට අපට පුළුවන් මේ වගේ දේවල් ක්‍රමක්‍රමයෙන් දිනු කරගන්න පුළුවන්. මේ එක පාට යන්න කියන්නේත් නැහැ. එහෙම කිව්වොත් යන්නේ නැහැ අපේ මිනිස්සු. එතකොට මේ ක්‍රමෙත් පොඩ පොඩ අපි ඉස්සල්ලා පටන් ගන්න පාත්‍යයෙන් පාත්‍ය දෙක කරගන්න දෙක තුන කරගෙන යන්න. මොකද මහා ජලාශය හැදිලා තියෙන්නේ මේ ලකුවට වතුර පාරවල් ඇවිල්ලා නැමේ බිඳුව බිඳුව එකතු වෙලා තමයි මේ මහා ජලාශය හැදිලා තියෙන්නේ. අපි වැඩක් කරනකොට පොඩ පොඩ කරමු. කරලා අපි මේක ව්‍යාප්ත කරගමු. එතකොට තමයි මේක සාර්ථක භාවයක් ගේන්න පුළුවන්. ඊගාවට අපට පුළුවන් වෙන්න ඕනේ මේ ඔබතුමා ශ්‍රේහාන් මහත්තයා කතා කරා විදිහට මේ සේර ගහ. මේ සේර කියන්නේ හොඳම බැක්ටීරියා බැක්නාසක. මේ සේර පාවිච්චි කරන්නේ මේ තියෙන සේර ශාකය. අපේ ව්‍යංජන වලට මේ ශාකයේ මේ සියල්ලම භාවිත කරනවා. දාලා අපි හොඳට රසම්යක් හදලා ගන්නවා. එමණත හොද්දකටම දානවා. සම් මස් මාළු වෙනකොට මේවා අපි අනිවාර්යයෙන් මේ සේර එකතු කරනවා. සේර පවුඩර් කරලා එකතු කරනවා නම් තවත් ගුණයි. මොකද සියලු දේ අපේ ශරීරයට ඇතුල් වෙන්නේ. සේර පොතු විදියට දැම්මොත් අපි මේක හපලා කන්නේ විසි කරනවා. හැම වෙලෙම පාවිච්චි කරන්නේ මේ සේර කෑලි කපලා හොඳට පවුඩර් කරලා වහලා තියලා උයනකොට තේ හඳි කාලක් විතර සේර එකතු කරනවා. ගුණාත් භාවයෙන් ඉහළයි. පිළිකා නැසීමේ ගුණයක් තියෙනවා සේරවලට. ඒ නිසා දේශීය වෙදකමේ ඉතින් මේ අපි පාවිච්චි කරනවා මේක. එතකොට මේ සේර ගහෙන් අපට පුළුවන් පරිබෝධ පාලනය කරගන්න. මම මේ වගේම කියන්න ඕනේ මේ සේර අධික මුදලකට අපෙන් පිටරටට විකිණෙනවා. අපේ මේ කට්ටිය භාවිත කරන්න කෙරුවාට විදේශිකයන් මේකේ ගුණ දන්න නිසා මම හිතන්නේ මහා පරිමාණ සේර වගා කරන කට්ටිය අපේ ලංකාවේ ඉන්නවා. එයාලගේ සියලුම සේර ටික ලංකාවේ නෙමෙයි විකිණෙන්නේ පිටරට. මේ පොලට එන සේරව තමයි මේ අපි අරගෙන තියෙන්නේ අපේ වගාවත් අපි කරලා තියෙනවා. එතකොට මේ සේර පුළුවන් අපට අරගෙන මේ සේර ගහේ මේ ටික තමයි ගන්න පත්‍ර ගන්නේ නැතුව මේ ටික අපි අරගෙන මුලට එනකන් අරන් මේකත් අපි හොඳට පවුඩර් කරගන්නවා. පවුඩර් කරගෙන මේකත් අපි ජලයේ ලීටර් 1කට 2කට දාලා පැය 3-4ක් තියලා මේ තියෙන අපි එහෙම හදාගත්ත දියරයක් තමයි මේ තියෙන සේර. එතකොට මේක පුළුවන් අපේ බැක්ටීරියා රෝගවලට ශාකවලට හැදෙන බැක්ටීරියා රෝග වලට යොදන්න. මේකත් තියෙන අපට හොඳට ස්ප්‍රේ කරන්න තියෙන මේ වගේ එකට දාලා ස්ප්‍රේ. මේක වහන්නේ මේ මේකත් පුළුවන් ඕඩි ළමයෙකුට උනා කියන්න පුළුවන් පුතේ ඔක ගිහිල්ලා මේ වගාවට යොදන්න. දුවට කියන්න පුළුවන් මේක යොදන්න කියලා. මොකද අද අපේ ඇතම් දරුවෝ හදන්නේ ගෙවල් වල පුදුමාකාර විදිහට ආරක්ෂා කරගෙනනි. ගෙවල් ඇතුලේ දාගෙන ගෙයින් එළියට යවන්නේ නැතුව අනේ අපේ අම්මලා තාත්තලා විඳින දුක මේ දරුවොන්ට කණ්ඩ ටික ළඟට දීගෙන හැම දෙයක්ම කරනවා. දරුවෝ ඔක්කොම මොට කරනවා. මේ කරන්නේ හොඳක් නෙමෙයි දරුවන්ට. දරුවන්ට කරන්නේ අපරාධයක්. ඒ නිසා දරුවෝ නැකිට්ටවල උදේ පාන්දර කතා කරලා කියන්න ඕනේ මිදුල අතු ගාපන් ගෙවල් සුද්ධ කරවන් ඒ කරලා වත්ත පිටිය සුද්ධ කරන්න ඕනේ මල් ගහක් හදන්න ගෙදර. වගාව හදාගන්න ඒවට පොර ටික යොදන්න බෙහෙත් ටික යොදන්න එහෙම යොදන්න කියලා දරුවෝ ඒවට යොමු කරන්න ඕනේ. යොමු කරන්නේ නැතුව හිටියොත් අපේ රටේ අනාගතේ මොකද්ද වෙන්නේ? ඉතින් මේවා අපිට කියන්න බෑනේ රසායනික දෙයක් දීලා මේක දරුවට දාන්න කියලා. බෑ. අන්න එතන දරුවා නවත්තන්න නවත්තලා මෙන්න මේ වගේ දේවල් වලට දරුවා යොමු කරන්න.
ස්වභාවික දේවල් තුලින් අපේ දේවල් තුලින් අපේ ජීවිතේ සාර්ථක කරගමු නේද අදට ගිහලා නැ මේ සිකුරාදා පිනවීමෙන් අපි සමුගන්නේ